ඉංග්‍රීසි ඉගෙන ගන්න හොඳම ක්‍රමයක් තමයි ඉංග්‍රීසි ස්ටෝරීස් කියවන එක. අද මම ඔයාලට අරන් ආපු ස්ටෝරි එක තමයි The Boy Who Cried Wolf. ඉතින් මේ කතාවේ කියවෙන්නේ මොකක්ද? මේ කතාවේ තියෙන දේවල් අපේ ඉංග්‍රීසි වලට එකතු කරගන්නේ කොහොමද? මේ කතාව ඉවර වෙනකන් ඔයා ඇහුවොත් ඔයාගේ ඉංග්‍රීසි නොලෙජ් එක වැඩි කරගන්න පුළුවන් මේ කතාව අහන ගමන්ම. Once there was a shepherd boy who had to look after a flock of sheep. Flock of sheep කියලා කියන්නේ බැටළු රංචුවකට. Once there was a shepherd boy. Shepherd boy කියලා කියන්නේ බැටළුවන් බලා ගන්න. අපි කියමු බැටළු කොළුවා කියලා. එයාට සිද්ධ වෙලා තිබ්බා බැටළු රංචුවක් බලා ගන්නට. Who had to look after. Look after කියලා කියන්නේ මේ බැටළු රංචුව බලාගෙන ඉන්නවයි කියන එක. One day he felt bored and decided to play a trick on the villagers. One day එක දවසක් he felt bored. ඔහුට කම්මැලි කමක් දැනුණා. bored කියලා කියන්නේ කම්මැලි කමක් දැනුණා කියන එක. and decided to play a trick. ඔහු තීරණය කළා play a trick කියලා කියන්නේ මොකක් හරි උපායක් උප්පර වැටියක් විහිළුවක් කළා මේ ගමේ අයව රවට්ටන්න. on the villagers කියලා කියන්නේ මේ ගමේ ඉන්න මිනිසුන්ව. he shouted. ඔහු කෑ ගැහුවා help wolf wolf. අනේ උදව් වෙන්න මෙන්න වෘකයෙක් ඇවිල්ලා. ඔහු කෑ ගැහුවා. The villagers heard his cries and rushed out of the village to help the shepherd boy. ගමේ අය මොකක්ද කළේ? The villagers heard his cries. ගමේ අයට ඇහුණා ඔහු අඬනවා. ඒ වගේම rushed out of the village කියලා කියන්නේ කලබලෙන් මේ ගමෙන් එළියට බැහැලා අර බෝයිට උදව් කරන්න ළමයාට උදව් කරන්න ඒගොල්ලෝ දුවගෙන ආවා. shepherd boy කියලා කියන්නේ අර බැටළු කොළුවට. When they reached him they asked where is the wolf. ඒ වගේම when they reached him කියලා කියන්නේ අර ගමේ ඉන්න කට්ටිය අර කොල්ලව හම්බෙන්න ආවට පස්සේ ඔහු ළඟට ආවට පස්සේ එයාලා ඇහුවා where is the wolf. කොහෙද මේ වෘකයා ඉන්නේ? ඔයා වෘකයෙක් ඉන්නවා කියලා කෑ ගැහුවනේ. The shepherd boy laughed loudly. ha ha ha. I fooled all of you. මේ shepherd boy හයියෙන් hina වුණා. laughed loudly කියලා කියන්නේ මේ shepherd boy හයියෙන් hina වුණා. මං ඔයාලා ඔක්කොම මෝඩයට ඇඳුවා. නැත්තම් මං ඔයාලා ඔක්කොම රැවට්ටුවා. I fooled all of you. It was only playing a trick on you. ඒක මං ඔයාලට කරපු විහිළුවක් විතරයි. පොඩි උපායක් විතරයි. ඔයාලව රවට්ටන්න දාපු උපක්‍රමයක් විතරයි. It was only playing a trick on you කියන්නේ අන්න ඒක. A few days later කියලා කියන්නේ දින කිහිපයකට පස්සේ the shepherd boy played this trick again. මේ බැටළු කොළුවා මේ උපාය ආපහු පාරක් යෙදෙව්වා. නැත්තම් මේ ගමේ අයට මේ උපාය ආපහු පාරක් දාලා රවට්ටන්න ඕනේ කියලා තීරණය කළා. Again he cried help help wolf wolf. Again the villagers rushed up the hill to help him and again they found that boy had tricked them. ඊට පස්සේ ආපහු මෙයා කළේ අර විදිහටම අඬමින් help help වෘකයෙක් ඉන්නවා මෙන්න උදව් කරන්න කියලා කෑ ගැහුවා. ඊට පස්සේ ගමේ අය අර කන්දට දුවගෙන ආවා. මේගොල්ලෝ මේ කන්දක තමයි ඉන්නේ. මේ කොළු කැටයා මේ වඩලු රංචුවත් එක්කම ඒ කන්දට හයියෙන් ඒගොල්ලෝ දුවගෙන ආවා උදව් කරන්න. ඊට පස්සේ ඒගොල්ලෝ ආපහු සැරයක් දැනගත්තා. again they found කියලා කියන්නේ ආපහු දැනගන්නට ලැබුණා that boy had tricked them. ආපහු ඒගොල්ලන්ව රවට්ටලා තියෙන්නේ අර කොල්ලා විසින් කියලා. They were very angry with him for being so naughty. මේ පාර නම් ඒගොල්ලන්ට ගොඩක් තරහ ගිහිල්ලා තිබ්බේ. මොකද කලින් පාරත් මෙහෙමම රැවට්ටුවා. ආපහු පාරක් මේ විදියට රවට්ටපු නිසා. They were very angry කියලා කියන්නේ ගොඩක් තරහින් තමයි හිටියේ අර කොල්ලා ගැන. ඒකට හේතුව තමයි අර විදියට නරක හැසිරීම නිසා. being so naughty කියන්නේ නරක හැසිරීම නිසාවෙන් කියන එක. Then sometime later a wolf went into the field. ඊට පස්සේ ටික කාලයක් ගත වුණා. ඊට පස්සේ ඇත්තටම වෘකයෙක්
අර ඒගොල්ලොන්ගේ කුඹුරට නැත්තම් ඒගොල්ලොන්ගේ බැටළුවෝ බලා ගන්න ස්ථානයට ආවා කියන එක තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. The wolf attacked one sheep and then another and another. මුලින්ම මේ වෘකයා එක බැටළුවෙක්ට පහර දුන්නා. මෙතන ඇටැක් කළා කියලා කියන්නේ පහර දීලා ඒ බැටළුව ආහාරයට ගන්නවායි කියන එක. ඒගොල්ලන්ට කරදරයක් නැත්නම් විනාශ කරනවායි කියන එක. one sheep කියලා කියන්නේ මුලින්ම එක බැටළුවෙක්ට යා පහර දුන්නා. ඊට පස්සේ එකින් එක බැටළුවන්ට පහර දෙන්න පටන් ගත්ත අර වෘකයා විසින්. The shepherd boy ran towards the village shouting, "Help, help! Wolf, help! Somebody!" මොකක්ද මේ කොල්ලා කළේ? The shepherd boy ran towards the village. මේ කොල්ලා ගම පැත්තට දුවගෙන ගිහිල්ලා කෑ ගහන්න ගත්තා. උදව් කරන්න කවුරුවත් නැද්ද වෘකෙක් ඇවිල්ලා කියලා අර කලින් වතාවේ වගේම කෑ ගැහුවා. මේ පාර කෑ ගහන්නේ ඇත්තටමයි. The villagers heard his cries but they laughed because they thought it was another trick. මේක ඇහුණට villagersලා ගණන් ගත්තේ නැහැ. ඒගොල්ලෝ හිතුවේ කලින් වතාවේ වගේම ට්‍රික් එකක් තමයි මේ කොල්ලා ප්ලේ කරන්නේ නැත්නම් අපිව ගොනාට අන්දන්න තමයි හදන්නේ කියලා ඒගොල්ලෝ ඒක ඇත්තටම ගණන් ගත්තේ නැහැ. The boy ran to the nearest villager and said, "A wolf is attacking the sheep." ඊට පස්සේ මේ කොල්ලා කරපඩේ තමයි ළඟම ගමකට ගිහිල්ලා ඒ ගමේ ඉන්න කෙනෙක්ට මෙන්න මේ විදියට කිව්වා. A wolf is attacking the sheep. වෘකයෙක් ඇවිල්ලා අපේ මේ බැටළු රංචුවට ප්‍රහාරයක් එල්ල කරනවා නැත්නම් ඒගොල්ලෝ මරා දමන්න කන්න try කරනවා කියන එක. I lied before but this time it is true. මං කලින් බොරු කිව්වා තමයි. I lied before but this time it is true. හැබැයි මේ පාර නම් ඒක ඇත්තක්. ඒක නිසා අනිවාර්යයෙන්ම මට ඇවිල්ලා උදව් කරන්න. Finally the villagers went to look. It was true. අන්තිමේදී මේ ගමේ අය ගිහිල්ලා බැලුවා ඒක ඇත්ත. They could see the wolf running away and many dead sheep lying on the grass. ඒගොල්ලන්ට දැක ගන්න හම්බුණා. ඒගොල්ලෝ ආවට පස්සේ මේ වෘකයා දුවගෙන යනවා. ඒ වගේම ගොඩාක් මැරිච්ච බැටළුවෝ අර තනකොළ මත ඉන්නවා. ඒ ගමේ අයට දැක ගන්න ලැබුණා. ඉතින් මෙතනින් කතාව අවසන්. මොකක්ද මේ කතාවෙන් අපිට ගන්න තියෙන moral value එක? අපිට මේ කතාවෙන් ගන්න තියෙන ජීවිත ආදර්ශය මොකක්ද? We may not believe someone who often tell lies even when he tells the truth. මේක නම් අපේ ජීවිතේට ඕන තරම් සම්බන්ධයි. අපි විශ්වාස කරන්නේ නැහැ නිතර බොරු කියන කෙනෙක්ව. එයා සමහර වෙලාවට ඇත්ත කියන්නත් ඉඩ තියෙනවා. අපි ඒ ඇත්තවත් විශ්වාස කරන්නේ නැහැ. ඉතින් මිත්‍රෝනි මේ වගේම ස්ටෝරි එකකින් ඉක්මනින් හමුවෙමු. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.